දඹදිව බුද්ධ භූමි වන්දනා. සෑම බෞද්ධ නිවසකටම දඹදිව සිහිනය සැබෑ කර දෙමු. අපිත් අපේ ආදරණීය දෙමව්පියන්ටත් එම දුර්ලභ අවස්ථාව උදා කර දෙමු. ශ්‍රී සුප දඹදිව වන්දනා ආයතනය සමග ඔබත් එක්වන්න. විමසීම් වන්දනා චාරිකා කළමනාකරු හා දේශක දේශාභිමානී කීර්ති ශ්‍රී දේශබන්දු ලංකාපුත්‍ර නන්දන සමන් වගආරච්චි. ඔබට විමසීම් කිරීමට 071 90 12 889 දරන WhatsApp අංකයෙන් හෝ 078 90 12 889 දරන දුරකථන අංකයට අමතා විමසිය හැකිය. දඹදිව වඳිමු, පාරමිතා පුරමු. ලොවුතුරා බුදුපියාණන් වහන්සේ සිද්ධාර්ථ කුමර උප්පත්තිය ලැබූ බුද්ධත්වයට පත් වූ ප්‍රථම ධර්ම දේශනාව කළ සහ පිරිනිවන් පා වදාළ පින්බිම් සියැසින් දැකීම තුළින් මහා පරිනිබ්බාන සූත්‍රයේ සඳහන් පරිදිම ඔබට සහ මට සැදැහැවත් කුල පුත්‍රයෙකු වන්නටත් නිවන් මඟ උදෙසා පාරමිතා පුරන්නට උතුම් අවස්ථාවකි. පින් දහම් කරන්න, කුසල් වඩන්න, සිල් සමාදන් වෙන්න, භාවනා කරන්න ලංකාවේ ඒ වෙනුවෙන් තියෙන හොඳම තැන් නේද අපි සොයන්නේ. ඒත් ඒ වෙනුවෙන් ලෝකයේ තියෙන හොඳම තැනට ඔබ යන්න සිතුවාද? ඔබටත් පින් තියෙනවා එතැනට යන්න. ලොවුතුරා බුදු පියාණන් වහන්සේලාට බුදු බව ලැබීමට අවශ්‍ය විශ්ව ශක්තියකුත් වූ අසිරිමත් ක්‍රියාවලියට පාදක වුණු ලෝකයේ උතුම්ම පින්බිම බුද්ධ ගයාව වජ්‍රාසනය සහ ජය ශ්‍රී මහා බෝ සෙවණේ දාන සීලාදී පාරමිතා පුරන්නට ඇත්නම් මොන තරම් වාසනාවක්ද? ඒ සඳහා අපි ඔබට මං පෙත් විවර කර දෙන්නෙමු. අපගේ විශේෂ පින්කම් අතරින් සියලු බෝසතාණන් වහන්සේලා බුදුවන උතුම් බුද්ධ ගයාවේදී සීල සමාදානය, කිරි ආහාර පූජාව සහ පෙරහැර පැවැත්වීම, අටපිරිකර සහිත මහා සාංඝික දානය, සත් සති වන්දනාව, වජ්‍රාසනය අභියස විශේෂ ජය ශ්‍රී මහා බෝධි පූජාව, උතුම් ජේතවනාරාමයේදී කිරි ආහාර පූජාව, සීල සමාදානය, අටපිරිකර සහිත මහා සාංඝික දානය, ආනන්ද බෝධි පූජාව, කප්රුක් පූජාව, සර්ව ධාතු ප්‍රදර්ශනය, හිස මත ධාතු කරඬුව තබා ආශිර්වාද ලබා ගැනීම ඇතුළු දුර්ලභ පින්කම් රැසක් ලුම්බිනියේදී සුවිශේෂී වූ උතුම් මාපිය වන්දනා වැඩසටහන, කුසිනාරාවේදී රන්සලු පූජාව සහ චීවර පූජාව, විශාලා මහනුවරදී රතන සූත්‍ර දේශනාව ඇතුළු උතුම් පින්කම, බරණැසදී දම්සක් පැවතුම් සූත්‍ර දේශනාව ඇතුළු පින්කම් රැසක්, දිල්ලි කෞතුකාගාරයේදී කපිලවස්තු සර්වධාතුන් වහන්සේලා අභියසටම ගොස් වන්දනා කිරීම සහ පූජාව පැවැත්වීම, ගිජ්ජකූට පර්වතයේදී තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සුගන්ධ කුටිය තුළම සිට සුගන්ධ පූජාව පැවැත්වීම ඇතුළු පින්කම් රැසකට සහභාගි විය හැකිය. ඔබගේ ගමනේ සුව පහසුව අත්විඳින්න කොළඹ දිල්ලි ගුවන් සේවාව ඉන්දියාව සහ නේපාලය සඳහා පමණක් වළංගු ගමන් බලපත්‍රය සකසා දීම, ඉන්දියාව සහ නේපාලය වීසා සකසා දීම, වටිනා ලොකු බෑගයක් සහ අත් බෑගයක් ලබා දීම, වටිනා කුඩයක් සහ තොප්පියක් ලබා දීම, චාරිකා හැඳුනුම්පතක් සියලුම වන්දනා ස්ථාන සඳහා ඇතුල් වීමේ ගාස්තු, වායු සමනය කළ සුඛෝපභෝගී සංචාරක බස් රථ, සුව පහසු නවාතැන්, ගමන් මළු කාමරයේ දොර අභියසටම ගෙනවිත් ලබා දීම, පානය සඳහා බෝතල් කළ පිරිසුදු ජලය, ශ්‍රී ලාංකීය ප්‍රණීත ආහාර ලබා දීම, 3,00,000ක හදිසි අනතුරු හා මරණ රක්ෂලයක් ලබා දීම, ක්‍රමවත් ලෙස වන්දනාමාන කරවීම සහ නිවැරදි මඟ පෙන්වීම, ආරක්ෂිත සාප්පු සවාරි සමග කළ කී දෑ අඩංගු වටිනා වීඩියෝ එකක් ඔබ වෙත ප්‍රදානය කරනු ඇත. උතුම් නිවන් මඟ උදෙසා මෙම චාරිකාවේ වන්දනා කරන සහ නරඹන ප්‍රධාන ස්ථාන අතරට නවදිල්ලිය, අග්‍රා, සංකස්සපුරය, සැවැත් නුවර,. කපිලවස්තු පුරය, ලුම්බිනිය, කුසිනාරාව, විශාලා මහනුවර, රජගහ නුවර, බුද්ධ ගයාව, බරණැස, කොසඹෑ නුවර ඇතුළු තවත් සිද්ධස්ථාන රැසක ධර්ම දේශනා, ධර්ම සාකච්ඡා සහ භාවනා වැඩසටහන් රැසක්ද පැවැත්වේ. චාරිකා සඳහා අගෝස්තු, සැප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර් මාසවල සෑම සතියකම කණ්ඩායම් පිටත් වන අතර අගෝස්තු මාසයේ සංචාරය සඳහා දැන්ම අමතන්න. සම්පූර්ණ චාරිකාව දින 14යි. ගෙවිය යුතු සම්පූර්ණ මුදල වන්නේ 244,000ක් පමණයි. ඔබේ ආසනය දැන්ම වෙන් කරවා ගන්න. දුම්රිය ගමන් නොමැති සුඛෝපභෝගී බස් රථ වලින් පමණක්ම ගමන් කරන ශ්‍රී සුපර් චාරිකා සඳහා අපිත් ඔබට ආරාධනා කරනවා. අමතන්න 071 90 12 889 දරන WhatsApp අංකය හෝ 078 90 12 889 දරන දුරකථන අංක සඳහා..